ඉතින් හැමෝම පිළිගන්නවා සුබ දවසක් කියලා. ඉතින් අද මම මේ කරන්න යන වීඩියෝ එක දැනටමත් ඔකට තේරිලා ඇති. වෙනද වගේ නෙවෙයි අද පොඩ්ඩක් වෙනස් වීඩියෝ එකක් කරන්න හිතුවා. ඉතින් මේ මගේ channel එකේ පළවෙනි unboxing වීඩියෝ එක. ඉතින් අද මම unbox කරන්න යන්නේ ඔකට දැන් පේනවා මෙතනින් මේ තියෙන්නේ කොණ්ඩේ කපන මැෂින් එකක්. මම මේක Daraz එකෙන් තමයි order කරගත්තේ. deliver ගාස්තුව 1 රුපියල් 2200ක් වගේ ගාණක් ගියේ මතක හැටියට රුපියල් 2100ක් වගේ ගාණක්. මම මැෂින් දෙකක් order කරා. මට මැෂින් දෙකටම ගිය රුපියල් 4200යි. ඉතින් වටින මැෂින් එකක්. අපි දැන් මේක unbox කරලා බලමු. මේකෙන් තමයි මම මේ කොණ්ඩේ කපාගත්තේ. හොඳද කියලා බලන්න. අවුලක් නැහැ. හොඳට කැපෙනවා කොණ්ඩේ. මම මේ දෙපැත්තල්ලා තියෙන නෝට් එකකින්මයි තවත් අපිට කට්ට 4ක් එනවා වැඩි අඩු කරගන්න කොණ්ඩේ. ඉතින් මේ වගේ මැෂින් එකක් මේ වගේ කාලයක අනිවාර්යයෙන්ම වටිනවා. මොකද දැන් ලෝක පුරා ව්‍යාප්ත වෙලා තියෙන කොරෝනා වෛරස් එකකින්ද අපිට සැලුන් එකකටවත් යන්න බයයි. අපි ඒ කෙනෙක් දවසට කොණ්ඩ කීයක් නම් කපනවා ඇද්ද? ඉතින් ඒ කෙනෙක් ආසාදිතෙක් නම් අනිවාර්යෙන් අපිටත් මේ රෝගේ වෛරස් එක ආසාදනය වෙන්න පුළුවන්. ඉතින් අපි බේරන එක අපිට හොඳයි. ඉතින් රුපියල් 2200ක් කියන්නේ එච්චර මුදලක් නෙවෙයිනේ. අපිට මේ වගේ මැෂින් එකක් ඕඩර් කරගත්තොත් ගොඩක්ම වටිනවා ඉන්න තනියම කොණ්ඩේ කපා ගන්න පුළුවන්. පොඩි කෙනෙක් වුණත් ගෙදර ඉන්නවා නම් එයාගෙත් කොණ්ඩේ කපලා දෙන්න පුළුවන්. මොකද ඒ වගේ පොඩි කෙනෙක් අනිවාර්යයෙන්ම සැලුන් එකට එක්ක යනවා කියන්නේ ලොකු අවදානමක්. ඉතින් අපි වැඩි කතා නැතුව කෙලින්ම යමු මේක අන්බොක්ස් කරන්න. ඉතින් ඊට කලින් පුංචි මතක් කිරීමක් කරන්න. කට්ටිය කැමති නම් විතරක් වීඩියෝ මගේ දාන වීඩියෝ වැදගත් නම් කටට පහළ තියෙන අතුපාට subscribe button එක පාරක් click කරලා channel එක subscribe කරලා මාත් එක්ක එකතු වෙන්න. ඉතින් අපි දැන් යමු unbox කරන්න. හරි. ඉතින් අපි දැන් මේක unbox කරමු. මෙන්න මේ විදිහට මම මේක අපිට වැඩි unbox කරන්න දෙයක් නැහැ. කියන්නේ වැඩි කපලා කොටලා ගන්න දෙයක් නැහැ. කෙලින්ම මෙහෙම මැෂින් එක තියෙනවා. මේ වගේ කවර් එකක් ඇතුලේ. ඊට පස්සේ අපිට තව තියෙනවා මේ වගේ කොලයක් එක්ක අපිට ඕනේ ආම්පන්න ටිකක්. අපි ආයේ මේකෙ මුකුත් නැහැ. මේක පැත්තකින් තියන්න. අපිට වැදගත්ම දේ තමයි බෙන්න මේක. අපි මේක අනිවාර්යයෙන්ම කියවලා පොඩි අයිඩියා එකක් ගන්න ඕනේ. කට්ටියට මේකේ මේ පැත්තේ ඉඳලා කපන විදිහ, තෙල් දා ගන්න විදිහ, මේ හැම දෙයක්ම රූප සටහනුත් එක්ක මේ කට්ටිය අපිට මේක සටහන් කරලා එවනවා. ඔය කට්ටියට මේක තේරෙන්නේ නැහැ වගේ නා. ඒ කියන්නේ මේක ඉංග්‍රීසියෙන් තියෙන නිසා මේක සිංහලට පරිවර්තනය කරගන්න ඕන නම් මේකට මම ක්‍රමයක් කලින් වීඩියෝ එකක් දාලා තියෙනවා. මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන ලින්ක් එක ඔය කට්ටියට පුළුවන් අන්න ඒ විදිහට මේක සිංහලට ට්‍රාන්ස්ලේට් කරගන්න. මේ අපි මේක ඇතුලේ තියෙන ටික බලමු. කතුරක් තියෙනවා. පොද කතුරක්. ඊට පස්සේ පනාවක් තියෙනවා. ඊට අමතරව පොඩි බ්‍රෂ් එකක් තියෙනවා. මෙන්න මේ වගේ මැෂින් එක පිහදා ගන්න වෙන නෑ මං හිතන්නේ ඒක තියෙන්නේ. මේ වගේ අපිට එක එක ප්‍රමාණයෙන් කොණ්ඩේ කපා ගන්න ඕනෑ වෙන 4ක් තියෙනවා. ඊට අමතරව පොඩි තෙල් බෝතලයක් තියෙනවා. අපිට මේකට තෙල් දා ගන්න මැෂින් එක රත් වෙද්දි. මේ කවරේ ගෑයි මොකුත් නෑ. මේක දැන් පැත්තකින් තියන්න. ඊට අපි ගමු වැදගත්ම දේ මැෂින් එක. මේ වගේ පොඩි කවර් එකක් වෙන්නේ. මේකත් පැත්තකින් තියාගන්න. මෙන්න මෙහෙම තමයි මැෂින් එක එන්නේ. මේකේ ගහලා තියෙන සූකේ කියලා. බලමු මේකත් පොඩි ප්ලාස්ටික් කෑල්ලක් එන එකත් හක් කරගමු මේ විදිහට. මෙන්න මේ වගේ තමයි මැෂින් එක එන්නේ. ඉතින් මේකෙන් පොඩි මේකත් කරන තලේ ඉස්සරහටත් පස්සට ගන්න පුළුවන් මේකෙන්. මෙන්න මේ වගේ වටේට පේන වැඩි ලාවට තලේ ඉස්සරහට පස්සට කරගන්න පුළුවන් මේකේ. මේක පොඩි කම්බියකින් මේ වයර් එක උතලා තියෙන එකත් ගලව ගමු. වයර් එකත් මීටර් දෙකක් වගේ මම හිතන්නේ දිග ඇති. මෙතනින් තියෙනවා පවර් බටන් එක. මේ විදිහට ඔන් ඕෆ් කරගන්න පුළුවන්. මේ යටින් ගහලා තියෙනවා මේකේ තවත් විස්තර ටිකක්. hear clipper model 302 220 volt 50 Hz 12 volt relay 10 minute for house to use only විනාඩි 10කට විතර. මේක විනාඩි 10කට සැරයක් අනිවාර්යයෙන්ම පොඩක් නිමෙන්න තියලා කපන්න. නැත්තම් මේක වැඩි පැවැත්මක් තියෙන එකක් නැහැ. දැන් අපි මේක කරන්ට් එකට ගහලා බලමු. කොහොමද මේකේ තත්ත්වය කියලා. මම මේ විදිහට කරන්ට් එකට ගහගත්තා දැන්. මම දැන් මේක ඔන් කරගෙන බලන්නම්. ඔයාලට දැන් පේනවා පොඩි සවුන්ඩ් එකකුත් එක්ක මේක හොදට වැඩ කරනවා. එහෙම ප්‍රශ්නයක් නෑ මේ මැෂින් එකේ කිසිම වෙලාවක හොද්දට කොණ්ඩේ කපා ගන්න පුළුවන්. දැන් ඊළඟ ප්‍රශ්නේ මේක රත් වුණාම එහෙම මේක පොඩ්ඩක් කැපෙන ගතිය අඩු වෙනවා. ඊට පස්සේ
කොණ්ඩේ ඇදෙන්න පුළුවන්. ඒ මොකද? මේ මැෂින් එකේ විතරක් නෙවෙයි. ඕනම මැෂින් එකක එන ලෙඩක්. ඉතින් අපි අනිවාර්යෙන් මේකට කරන්න ඕනේ මෙන්න මේ ඇන දෙක බුරුල් කරලා මේ තල දෙකට මෙන්න මේ තෙල් බෝතලෙන් බින්දුවක් වගේ පොඩි ගාණක් මේ තල දෙක එළියට ගන්න පුළුවන් ගලවලා එහෙම අරගෙන තමයි තල දෙකට මේ තෙල් බින්දුවක් පොඩ්ඩක් දාන්න ඕනේ. දාලා හොදට ඇගිල්ලෙන් මෙව කරලා ආය හයි කරගන්න. එතකොට ආය මේක කිසිම ප්‍රශ්නයක් නැතුව කැපෙනවා. ඉතින් ගොඩක් වැදගත් මැෂින් එකක්. ඒ කියන්නේ ගොඩක් වටින මැෂින් එක රුපියල් 2100කට මේ මැෂින් එකේ පාඩුවක් නැහැ. අපිට ඕන තරම් කොණ්ඩයක් කපා ගන්න පුළුවන් මේ මැෂින් එකේ. ඉතින් ඔකට දැන් දකින්නදී මේකට ආපු බඩු ටිකත් එක්ක මේ මැෂින් එක. ඉතින් මේකේ බොක්ස් එකේ තව ගහලා තියෙනවා. වෙන්න මේ වගේ විස්තර ටිකක් මේ මැෂින් එක ගැන. මේ විදිහට මේක ගැන විස්තර ගොඩක් තියෙනවා. ඔකට පුළුවන් මේකත් කියව ගන්න. ඉංග්‍රීසියෙන් තියෙන එකට අර වගේම ට්‍රාන්ස්ලේට් කරගන්න පුළුවන් ඕන සිංහලට. ඉතින් වටිනා මැෂින් එක. ඔය කට්ටියට මම මේක ඕඩර් කරගන්න ලින්ක් එක දාන්න පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ. වීඩියෝ එක ගොඩක් හොඳයි නම් ඔය කට්ටියට පුළුවන් පහලින් කමෙන්ට් කරන්න, ලයික් කරන්න, තව කෙනෙකුට බලන්න, ෂෙයා කරන්න. ඉතින් ඔය කට්ටියත් බය නැතුව මේක ඕඩර් කරන්න මම රෙකමන්ඩ් කරනවා අනිවාර්යයෙන්ම. හොඳ මැෂින් එකක්. මම කොණ්ඩ 3ක් විතර කැපුවා. කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. විනාඩි 10කට සැරයක් වගේ ඔය කට්ටිය පොඩ්ඩක් මේක නිමින්ද තියලා කපන්න. මොකද මේක ගොඩක් ලොකු මැෂින් එකක් නොවන නිසා. එහෙනම් මේ වගේ වැදගත් වීඩියෝ එකක ඉක්මනට හම්බෙමු. එතකන් හැමෝටම සුබ දවසක්. තෙරුවන් සරණයි. පරිස්සමෙන් ඉන්න.